मगे ताता देदास दहाई वर्षे तमा रुपया दह दह खोरकां करा कियला नडुवकट पेटले इन्ने ए नडुव दिगिन दिगटम गिहिल्ला देदास विसी एके तुंगेनी मासे नमवेनिदा मगे ताता सिर दंडवान नियम वेनवा और तुनक बरपतल वेड ऐतुव ईट पस्से मगे ताता मातर बंधनागार गत वेनवा मातन बंधनागारेन अंगुनुकोल पैलेस बंधनागारेट मारु करनवा इतने मगे ताते कल क्रियाव हुंदाई कियल तमा एलिमान वेड कंदूरट दान्ने कदुरु गस्सार ए अवस्थावे रटे कोरोन तत्वेत एक्क अपिट तात बलन्न किसीम पासुकमक् तिबुण्णे नैहै यन्न दुन्ने नैहै इतिं मास हयक् वगे कालयक् अपिट तात गेन किसीम विस्तरयक् तोरतुरक् नैतुव हिटियै ईट पस्से रंदवियन बलन्न देनवा कियला अपिट दैनगन्न लबुणे नोवेम्बर् मासे अपि तात बलन्न गिया तात गोडाक् होंदट एतन वेड करगेन हिटिया एतन हिटि निलधारिया अपे मगे मम पदिंचि वेला इन्न कमरु गम्मुव निवसे किट्टुव केनेक् एया मे मट ऐविल्ला किव्वा मगे तात होंदट इन्नवा किसीम करदरयक् नै बंधनागारे अतुले इन्न रंदवियन्गेन् होंदम केना ओयागे तात अपित् एक्क हरिम हितवत् अवेक निसा किसीम भय वेन्न देयक् नै कियला इतिं हरि सतुटिन् अपि हिटिया तात एच्चर होंदट इन्नवा कियपु हिंदा ताते कल क्रिया इक्मन टेलियट पुलवा हिटियोत् अलट कि इट पास मम गेदरावा आपाउ दिसंबर देवनिद मन तात बलान गिया मासरिक दवस तात बलान पुलवांग एक मन दिसंबर देवनिद तात बलान गिया ए अनकोट तात एन सेवको वगे मम जेलर वरुम सहन सनी समीप वेला तिबुना අපි ගියාම තා කුරැස්ස ඔයාගේ ගෙදරින් ඇවිල්ලා නේද එහෙම කියලා මේ අර හිතව යාළුවා වගේ තමා හිටියේ තාත්තා ඒක ඇතුලේ හැමෝමත් එක්ක සෑහෙන හිතවත් වෙලා තිබුණා මම ඉදත් තාත්තා බලලා ආව තාත්තා හොඳට හිටියා ඒ බලලා ආවිල්ලා දවස් දෙකකට විතර පස්සේ මට නාදුරේ නම්බර් එකකින් කෝල් එකක් ආවා මම හෙලෝ කිව්වම් මගේ තාත්තා ඊට පස්සේ මට කිව්වා පුතේ කට් කරලා මේකට කෝල් එකක් ගන්න මම කියලා මම ගත්තා ඊට පස්සේ කිව්වා මේ මෙහෙ මහතුරු මං හොඳට ඉන්න හින්දා මට හරි ආදරෙයි मट ओन इलाक कोल गण पुलवांग आट मंग मगे विस्तर की अन्ना हेम की अला इट पास कथा गरलीवरला मट की हुआ मे पुते मे नंबर इकट रीलोड कदा अन्न की अल मे महत्ते अगे इट पास मम दम्मा रीलोड दापे फोन के सटहन तीयनवा इट पास दवा तुन हतरी सर अगे मगे तात मट सर सर कोल करा इट पास मंजुल की अला महत्ते नितर नितर आगे फोन के मट को अरंदुना अरंदन हेम वारे अब्बास मंग रीलोड दम इट पास मट दवसा की हुआ मे या मट वाट्सअप मेसेज कदा मंगवाट वीडियो को अरंदात की अला हे भाई इकड़ थी मर दे अखर विनवा की हुआ मंगवा कमक ने सर मट तात पेड़ की मुकद मन तात बल आशा मुकद या पिते हिवेला इनकोट ओण दरवे मंगे तात दीनव नम बलवा वीडियो कॉल अखर मट या पेणुआ मंगने मगे नंगिट मल्ट तात पेण स्क्रीन शॉट कमे मगे फोन के तीनवा इट पास या दवा दिखे तूने तुनट वगे मट तात कथाकर वस्ता वरगे दुना इट पास मट इक पाट मैं मेसेज कदावा डिसेंबर मसे विसी हाथों या तात बला निला सासरी सर मे रेवी बला देवन गेहिंद मंगे वैसा मगे तात गेटल वर्द की अला ने अपे लुक महते नहे मेतन मे दाट निवाड़ी एक हिंद या मे गेटल वक ने अभी पोतेली अने दिपार बलाव की अला मे ओयाल इन्न की अड़ी सल अदागे इन्न की वो मेकर उदाऊलट मंक हिंगाकार हरिगे निना सर मगे तात बलागण की अला अभी विसी हे तात बला गिया तात कुंदर हिटिया किसी मकर दरिया बुण्ह इट पस मंजुल की नातमा विसीट बलावे इट पस कथा बाहर नरे तात की हुआ पुते वेड कर दराई मे कत्ते उदले वेड तीयनवा मट है भय मंजुल महत्या की हुआ साली देनवा मे मे किसी वेड करान देने निकांग इन देना की अला ओ आट पुलवां कमक तीयन मद माव मे बेर गण के लिए मंगो तात कमक ने है मम देना की अल मंग तिंग हित है लुक मुदल अबला पुरुत वे किल मंग रुपया पांच अद्धा हक पगे की अला अंगने सर काबट की सर की अक् बलापुर याको रुपया पंद हक दिन्न की अला वो नती बेरी कंती बदमा दूड़ना या इट पास
මට කිව්වා ඔයාට රුපියල් 5000ක් දුන්නනේ මේ ඒ නිසා ඔයා තාත්තගේ ෆොටෝ එකක් ගහගන්න කිව්වා ඊට පස්සේ තාත්තා ඒ ඇඳන් ඉන්න ඇඳුමෙන්ම මම ෆොටෝ එකක් ගහගත්තා මේ ෆොටෝ එක මට ගහගන්න දුන්නේ එයාට රුපියල් 5000 දීපු හින්දා තමයි මෙහෙම මට ෆොටෝ එකක් ගහගන්න දුන්නේ ඊට පස්සේ මේ මට කිව්වා කිසිම කරදරයක් වෙන්නේ අදින් පස්සේ ඔයාගේ තාත්තා හොඳින් ඉන්නවා අපිත් එක්ක මේ ඔයා මේ විදිහටම හැබැයි හැම විසිට් එකකටම අපිට ගෙවන්න ඕන කියලා මං කිව්වා කමක් නෑ සර් මම ගෙවන්නම් කියලා ඊට පස්සේ තාත්තා මට කිව්වා පුතේ රුපියල් 28000ක දඩයක් ගෙවන්න තියෙනවනේ මම එළියට ගන්න නම් ඒක ගෙවන්න ඕනේ නැහැ ඒ දඩ කාලෙට මම අච්චු විඳින්න ඕන තමයි මාස 3ක් ඒ මාස 3ත් මම ඉන්නම් මොකද මට දැන් කරදරයක් නැහැනේ ඒක හින්දේ මාස 3ක් මං ඉන්නම් කිව්වා එච්චර සතුටින් මගේ තාත්තා ඒක ඇතුලේ හිටියා යට පැනලා යන්න කිසි මූමනාවක් තිබ්බේ නැහැ එදා තාත්තත් එක්ක කතා කරලෙනකොට යාගේ ඇස් වලින් කඳුළු ගෙඩි එළියට පැන්න මං ඒත් කඳුළු පීදාලා මං කකෝ දෙකල්ලල වැඳලා ආවේ තාත්තේ ඔය පරිස්සමෙන් ඉන්න මං විසිවිටද ඔයා බලන්න එනවා කියලා විසිවිටද මට තාත්තගේ හත් දවසේ දාන දෙන්න වුණා ඊට පස්සේ එයාව මත් දිගින් දිගටම තාත්තා කොමට කිව්වා ගිහිල්ලා මංජුල මහත්තගේ ෆෝන් එකට කෝල් එකක් දෙන්න ගෙදර ගියා කියලා මං එදා හවස ගෙදර ඇවිල්ලා තාත්තට කෝල් එකක් දුන්න අපි හොඳින් ආවා කියලා දවස් දෙකෙන් දෙක දෙකෙන් දෙක වගේ තාත්තා කෝල් කරා එදා ජනවාරි 9 තාත්තා කෝල් එකක් දුන්නේ එදා මංජුල මහත්තයා රාජකාරිණී වාඩු හිටියේ දවල් කාලේ එයා හවස තමයි එනවා කිව්වේ ඉතින් මට තාත්තා කෝල් එකක් දුන්නා දීලා මේ ඒ මිනිස්සයා ෆෝන් එකෙන් කතා කරලා ගෙදර දුක අයලා අම්මා ගැන හලිවර වෙලා ෆෝන් එක කට් කරන්න එපා කියලා අර මිනිස්සයා ෆෝන් එක ඉල්ලගත්තා තාත්තගෙන් ඉල්ලගෙන පොඩ්ඩක් එහාට ගිහිල්ලා මට කිව්වා මං ඔයාට රෑ වෙන්න කෝල් එකක් ගන්නම් කියලා කිව්වා ඉතින් තාත්තා නැතුව රෑ වෙන්න කෝල් එකක් ගන්න මොකටද කියලා මං කල්පනා කරා මොකද මගේ මහත්තයා මගේ ගාව නෑ අයියා ගෙදරින් බැහැරව රාජකාරී කරන කෙනෙක් මගේ දරුව දෙන්නෙක් ඉන්නවා මම සාර්ථක පෞල් ජීවිතයක් ගත කරනවා මගේ පෞල් ජීවිතේ කැඩෙයි මේ විදියට දෙයක් වුණොත් කියලා මම බය වුණා මං මංජුල මහත්තයාට කෝල් එකක් ගත්තේ ඒ වෙලාවේ යකෝ මම දැන් යනවා බන්ධනාගාරයට මේ වෙලාවේ මම නිවාඩු ඉන්නේ මොකද්ද ගැටලුව කියලා මං කොමඩ තාත්තට පණිවිඩයක් කියන්න තියෙනවා කියලා ඔයා මට පණිවිඩේ කියන්න කිව්වා ඉතින් මගේ සල්ලි ගන්නවා සෑහෙන හිතවත් වෙලා හිටියා යා මට දුවේ කියලා කතා කරේ ඉතින් මගේ තාත්තා වගේ මිනිස්සෙක් ඉඳා මං බය නැතුව කිව්වා අනේ සර් තාත්තා අඳුරන්නේ තිර නම්බර් වලින් කෝල් ගන්නවා එයාලා මට රෑට කතා කරන්නම් කියලා කිව්වා මගේ පෞල් ජීවිතය අවුල් කරගන්න බෑ මං ඒ වගේ දේවල් වලට කැමති නෑ එයා ආදරයට නෙවෙයිනේ මට රෑට කතා කරන්නම් කිව්වේ මොකද එයාත් කසාද බැඳපු මිනිස්සෙක් මමත් කසාද බැඳපු ගෑණියෙක් මට ඒක හින්දා මේ දේවල් කාටවත් කියන්න බෑ තාත්තට කරදරයක් වෙයි කියලා මේ අනේ සර් මම මොකද කරන්න කියලා ඇහුවම මට කිව්වා ඔයා මට ඒ කතා කර නම්බර් එක දෙන්න කියලා අනේ මං ඒ මිනිස්සෙ විශ්වාස කළා ඒ තාත්ත කතා කර නම්බර් එකක් දුන්නා මම මැසේජ් එකක් දැම්ම සර් තාත්තර කරදරයක් වෙයි තාත්තර මේක කියන්න එපා මෙහෙම දෙයක් සිද්ධ වෙලා කියලා එක එක අයගේ ෆෝන් වලින් කෝල් ගන්න එපා කියන එක විතරක් කියන්න කියලා ඊට පස්සේ ওই සිද්ධිය වුණේ ජනවාරි 9 ජනවාරි 10 වෙනිදා තාත්තා මට දවාලේ කෝල් එකක් ගත්තා ওই මංජුල කියන මහත්තයගේ ෆෝන් එකෙන් අරන් එකපාරටම තාත්තා මොකද පුතේ ගැටලුව කියලා ඇහුවා මං කිව්වා නෑ ගැටලුවක් නැත්තේ මොකද කවුද කතා කරේ කියලා ඇහුවා මං කිව්වා සර් තාත්තේ මේ ඔය අයිය කතා කර මිනිස්සය කතා කරලා මට රෑට කෝල් කරන්නම් කිව්වා ඔයා දන්නවනේ මගේ පෞල් ජීවිතය ගැන මං හරි සතුටින් ඉන්නේ මට ඒක නැති කරගන්න බෑ කියලා ඒ ගැන තාත්තට ගොඩක් කේන්ති යන කෙනෙක් එයාක පාටම ඕකගේ අම්මට කියලා කුණුහරුපයක් කිව්වා මං කිව්වා නේ තාත්තේ ප්‍රශ්න නැති කරගන්න එපා ඇතුලේ මං විශ්ස ඔයා බලන්න එනවනේ එතකන් ඉන්න ඔයාට මොන හරි දෙයක් කියන්න තියෙනම් මංජුල මහත්තගේ ෆෝන් එකෙන් කියන්න කියලා නෑ නෑ මං ඕකට හොඳ වැඩක් කරනවා කිව්වා මං මේක ඇතුලේ හිටියට මගේ කෙල්ලට එහෙම කරදර කරන්න පුළුවන් ද එහෙම කියලා අහලා තාත්තා ෆෝන් එක අර මංජුල මහත්තර දුන්නා මංජුල මහත්තයා කිව්වා හරි දැන් විස්තරය කිව්වනේ ඔයා අම්මට රුපියල් 1500ක් ඔය විස්තරය කිව්වට දාන්න කිව්වා මේ දැන් ඊට පස්සේ කියලා මං කිව්වා සර් කොහොමද දාන්නේ කියලා ඇහුවම account number එක වන්නම් කියලා මට එයාගේ account number එක මේ WhatsApp හරහා එවල තියෙනවා 1500 දාන්න කියලා ඊට පස්සේ මගේ ෆෝන් එකේ මං ඔන්ලයින් තමයි සල්ලි දාන්නේ මේ වෙලාවේ මගේ account එකේ සල්ලි තිබුණේ නැහැ 1500ක් දාන්න මං සල්ලි දෙන්නේ නැහැ එදා 10 වෙනිදා එදා 10 වෙනිදා 8:55ට මං අම්මත් එක්ක ෆෝන් එකෙන් මේ තාත්තා මෙහෙම කෝල් කරා කියලා විස්තර කිය කිය හිටියේ මොකද මගේ අම්මා තාත්තා නැති වුණාට පස්සේ තේ පැට්‍රියකට වැඩට ගියා මගේ නංගී මල්ලී ජීවත් කරවන්න මොකද පවුලේ බරයට කරට ගන්න වුණා
एक हिंदा मम्मा अम्मड़ कथा कल तात के विस्तर किया ने तात बटाई विस्तर किया ने मगे हराता मागे दराये तात के विस्तर देने गाते मंग अम्मड में सी देखी ने कुटे मटाई तंदुरा ने दिनाम बरे किन कोले का गावा नॉर्मल कोले का मंग आंस करा मगे तात एक ठंडा हरी पाहत भी दिए ने मगे टे हुना हेमिंग हेमिंग तात कंच के दिरुआ मंग है वो तात ऐ ऐ तात मुकद तात कियला मंगे आगे कैरी मुन वध किले हुए मैं खापु देवल पुड्डक साध्यर कथा करा है भाई मुक्कद तात गेटल हुआ द किले हुए मत आते उत्तर दुन्ने तात हेमिंग आगे कोंद्रोल की हुआ पुते आप हु विसिट बलन निन्ने में एक अग्ने किया ला मंगे हुए ही तात हेम किया नहीं है ये मट कर दर अग्ने वो या 8 साल भी दंग करने का मंड गेटल हुआ अग्ने मंग को हमारी भी दंग करने वा माम विस्सा इन वा केन कोट मेन लाइन ने का काटूना मंग आयत गत्ता तब प्रतिस्तुना मंगे तात लाइन ने का खाने तीयागन हिटिया ईद किए किसी में दिया क्या उन्हें मंग स्पीकर पवा ऑन कर ला खाने लंगट करंग है हुआ अम्मा ते हाँ पैते लाइन ने कहीं दगे ने ये यो या कता कर ने ते केला हाने वा ममत ता हाने वा या उत्तर दुन्ने है फोन ने का काट करा इट पस आप ही दिगे इन दिगे ना मगाता ये फोन ने का इदा ये वाले ऑफ फोन ने का तामत में वे न तुरुते फोन ने का बैठ कर आने ने है इरावसान कोल ने का मगे तात तके दहावेंद साउंड रे अटाई पनस पहाट गत्त कोल लेकिन पस्से किसी मारांची अतात तक ने है इदा याट मुका खरी कारदरिया देने ने ती आई का मट अंगवान ने है दुआ एक मट देरून ने इट पस दोलोस वेरें दापु मांजु महाते या मट वाट्सप परा मेसेज का देम्मा और यार साली देम्मी ने ने दकियला सरी सरी पंदा ये वे रीलोड दान दस पांच दान तर मट वत कमे मटत के मेसेज कदम मट से रोई बोरू अल्लाने एम की गाने या मेसेज का मट दाल तिमना मंगे ने वेर दिए हिता ने पा की मंग इट पर मट बाय ही तुना मंग आए मैसेज का दे मैं सर मंग को हम हरी साली दान नंग मगे तात्र कर दर यक नंग कराने पा के ला या कने वो ओके के ल मैसेज का दे मैं यक्को मंग आवे साक्षी ते कमती है ना इट पर से मंजू महत्य मट कथा कर इतने हैं किसी में कने कथा करे ने तात कने किसी में आरांची आती बिन है मम कोल गत्ता गत्ता है मैं नंबर कर किसी में नंबर या कांस करे ने है मगे कोल इट पर से हरी इट में दहातुंग में निदा हवसे हायट वितर मट कोले का कावो यागे तात बंद ना गारे पैनल घी लगी ला मंगो आने से रे में बिन्न बे मुकद पैनल या नो तरह तात्र पुलवान तात गेट टू इंदल तीन वा ए बंद ना गारे किसी में मैं ताप पनम मना मुकुद्दाल ने निदाह से सिर कार्य वैट करने तात्र वोन विदर में आप पैनल याने तीब तात पैनल गिये ने ऐम बिन्न बे की यला ने पैनल गिया की हुआ मंगे इट पासे कॉल गत्ता गत्ता र नंबर पाहा के मर सेरिंस दरे तात कता कलती बने हम नंबर या मगे फोन के मम सेव कलती बा मंगे हमें हम नंबर के टम कॉल गत्ता किसी मगे ने फोन का आंसर करे ने इट पासे दा हतर वे निदा सिकुरा दा उदे पांदर मम कॉल गत्ता चंदन महत्ते टे या फोन का आंसर करा हाथ हमार टे वितर वो यागे ताता ताम अल्लगत्ते ने कि वो अपी में होया नवा कि वो උදැල්ල කරේ තියාගත්තා කිව්වා මම කිව්වා තාත්තගේ වැඩ බැලුවේ තාත්තක පාට මුදැල්ල කරේ තියාගත්තා කිව්වා පැනල දිව්වා කිව්වා මං කිව්වා සේර ඕගොල්ලන් ඇල්ලුවේ නැද්ද කියලා නෑ මහ ඝන කැලේ ඒකේ තුවක්කු බඳිනවා වලස්සු වලි ඉන්නවා අපිට දුයන්න බෑ ඒක ඇතුලේ හොයලා අපිට මැරෙන්න බෑ අපි කැලෙන් එළියට එනකම් බලාගෙන හිටියා කියලා කිව්වා ඊට පස්සේ මම මංජු මහත්තයට කෝල් එකක් ගත්තා එයා ආන්සර් කරේ නෑ මගේ රේන මැසේජ් එකක් දැම්මා සර් මගේ තාත්තා පැනල යන කෙනෙක් නෙමෙයි वाट्सअप मम मेसेज दें मैं मुकद मगे तात्र उला या सीन करा मेसेज रिप्लाई का करेन है मंग आए मेसेज का दम सर मम दम बंदना गारटे नकला इट पस अट अग्गल मट को अग्गत्ता अरगने को बंदना गारटे नवचतावे है वो आगे तात अल्लगत्ता फिर उदय हाय विन मैं गमे मनुष्य की बाइक के पिटी पास नगले आनकोट तात अभी तात गिस्सर हट गया तात बाइक के बैसा अने सर मत अन्न ही तुना एक हिंद मम गिया के लिए जिप कर नेग की हुआ मंगू अने सर मगे तात्र गे हुआ देखिए मगे मट तात दवसा की हुआ गिया पुलावे पुते ही रकारे पैनल गिया अन्ना रतीन पोल गहे अद्धिक ककू देख गेट गहला गूल इज्जे अन कम गे हुआ के लिए मट एक ही विलाए मत कुना मगे तात्र ते ही रन मत ते के लिए मंबा ये उना मंगू सर गहन ने पास सर के लिए ने गहन ने है भाई वापड़ साल करनो ने वार साली देन नो ने को मंगू हरी सर देन नंग गहन ने नंगे पागल ने एक पारक गहला ने मिक्चर වෙලා හොඳට වාඩි වෙලා ඉන්නව කොහ මංචු දාලා වාඩි වෙලා ඉන්නව කිව්වා ඒ ගමන දැන් චන්දන මහත්තයා කිව්වා මට හතහමාරට තාත්ත අල්ල ගත්තේ නැහැ කියලා මංජු මහත්තයා කිව්වා හයට තාත්ත අල්ල ගත්ත කියලා දැන් දෙන්න දෙකක් කියපින්ද මං ආයේ චන්දන මහත්තයට ගත්තා 10ට හරියටම 10ට ගත්තම කිව්වා
मैंने ताम अलग अतने को यागे ताता ताम अलग अतने की हुआ देंगे मगे हित दान वधे मंजू माते की हुआ नहीं ताता हाय बिने कोट अलग अत्त की अला मंगे गाने का पाठ मगे वह हरी सर मामे बंधना गार टे नवा मुकदूने की ला देना गन्नो ने मामे नवा की ला एका वन में मनुष्य मट की नवा वो यागे ताता पैनल के हिला मिनिस्टर वगे आ कल लगे नहीं नवा इतना ताता हीरा कर ले इन्ने अपे देंगे ला ताता एक कांगे नवा की हुआ एक के ने मिलो यार की यार नांग की हुआ मेरे पास से මට 1:30ට 1:30ට කෝල් එකක් දුන්න මංජු මහත්තයා වාගේ තාත්තා අපි අල්ලගෙන ආවා වාඩි වෙලා ඉන්නවා කන්න දුන්න වතුර දුන්නා හැබැයි ගමේ මිනිස්සු පොඩ්ඩක් ගහලා තාත්තගේ ඇඟේ තැලින් පාරවල් ටිකක් තියෙනවා මේ ඇඟට පණ නැති ගතියක් තියෙනවා කන්න නැතුවද කොහෙද වේල් දෙක තුනක් අපි කන්න දුන්නා කෑවා කිසිම ගැටලුවක් නැහැ තාත්තා වාඩි වෙලා ඉන්නවා දැන් ඔයාගේ තාත්තා බන්ධනාගාර සෙල් එකට දානවා මාසයක් යනකම් ඔයාට තාත්තා බලන්න බෑ බලන්න ඕන වෙනකොට කියන්නම් මම දැන් ගෙදර යනවා ඔයා ඔක්කොම ඔයාගේ ෆෝන් එකේ තියෙන ඩීටේල්ස් ඩිලීට් කරන්න කිව්වා මම එහුවා මොනවද සර් කියලා ඔයා අපිට සල්ලි දාපුවා මැසේජ් කරපුවා ඔක්කොම ඩිලීට් මං ගෝ ඇයි කියලා අපි කසාද බැඳලා ඉන්නේ අපේ වයිෆ් ලෝව දැක්කම වැරදියට තේරුම් ගනි ඒකින්ද ඔයා ඔය ටික ඩිලීට් කරන්න කිව්වා මං කෝ සර් ඇයි එහෙම කරන්නේ ඔයාට තාත්තව හොඳින් ඕන නම් අක ඩිලීට් කරන්න කිව්වා ඊට පස්සේ මම මංජු මාත්‍ර කෝල් එකක් ගත්තා මංජු මාත්‍යා කිව්වා ඔයාගේ තාත්තා ඉන්නවා දැන් දානව සෙල් එකට හැබැයි වාගේ තාත්තා එකපතේ රෙන එකෙක් කිව්වා මං එහුව ඇයි සර් එහෙම කියන්නේ කියලා ඇතුළට කොඩු ටික එන හැටි ඇතුළට ගංජා ටික එන හැටි ඇතුළට සිගරට් එක එන හැටි ලොකු මහත්තයත් එක්ක හොඳ ෂේප් එකේ ඉඳගෙන ඔක්කොම කියලා කිව්වා මූ ඔයාගෙන් අපි සල්ලි ගන්න ටික පවා පාවල දීලා කිව්වා මූ මැරුවත් මදි කියලා මට කිව්වා මං කෝ අනේ සර් එහෙම කරන්න එපා කියලා නෑ නෑ එහෙම කරන්න නෑ කිව්වා 1:30ට මගේ තාත්තා වාඩි වෙලා ඉන්නවා කිව්ව මිනිස්සයම තමයි 12:55ට මගේ තාත්තගේ බොඩි එක බන්ධනාගාරෙන් ගෙනිහිල්ලා ওই හොස්පිටල් එකට බාර දීලා තියෙන්නේ මට හොස්පිටල් එකේ ඩොක්ටර් කිව්වා 12:55ට තාත්තා මරලමයි ගෙන ඇවේ තාත්තගේ මරණේ අපි කාඩ් එකක්වත් ලිව්වේ නැහැ එනකොට මර මැරිච්ච හින්දා එහෙම මෝචරියට දැම්ම කිව්වා 12:55ට මගේ තාත්තගේ බොඩි එක මෝචරියට දාපු මිනිස්සු 1:30ට මට කියනවා ඔයාගේ තාත්තා වාඩි වෙලා ඉන්නවා කියලා මං ඊට පස්සේ බන්ධනාගාරයට ගියා 16 වෙනිදා ගියාට පස්සේ යනකොට බන්ධනාගාරයක් කියන්නේ ආරක්ෂාවක් තියෙන තැනක් නමුත් එයාලා දැනගෙන තියෙනවා අපි එනවා කියලා ගේට්ටු වැර දාලා තිබුණේ කිසිම ආරක්ෂාවක් තිබුණේ නැහැ ඕන කෙනෙකුට ඇතුළට යන්න පුළුවන් විදිහට ගේට්ටු වැර දාලා තිබුණේ අපි ඇතුළට ගියා වෙනදා ඇතුළට මං යනකොට හිරකාරයෝ වැඩ කරනවා ඇතුළේ හැම තැනම ඒ කෙලිමහන් වැඩ කඳවුරක් නිසා එදා කිසිම කෙනෙක් පේන්න හිටියේ නැහැ ඔක්කොම අපේ ඇස් වලින් වහලා තිබුණේ මොකද මේ මිනිස්සු දෙයක් දකින්න දන්නවා ඔතන උනේ මොකද්ද කියලා දන්නවා මේ මිනිස්සු අපිට ඇත්ත කියයි කියලා හිරකාරයෝ ඔක්කොම වහලා තිබුණා ගේට්ටුවේ වෙනදා හිරකාරයෙක් ඉන්නවා ගේට්ටු වරින්න වහන්න එදා ගේට්ටු වැර දාලා තිබුණේ හිරකාරයෝ එකවත් හිටියේ නැහැ බන්ධනාගාර උසස් නිලධාරියා මට කිව්වේ වාගේ තාත්තා විහිං කරගත්තේ මේක පැනලා ගියා පැනලා ගිහින් ඉවරලා ගමේ මිනිස්සු ගැහුවා ගමේ මිනිස්සු ගහලා තිබුණා මේ මං ඇහුව සර් කොහොමද පැනලා ගියේ කියලා මම තමයි කිව්වේ දවල්ට කන්න කොච්චි ටිකක් කඩන් එන්න කියලා කොච්චි කඩන්න ගිහිල්ලා තමා පැනලා ගියේ හිරකාරෝ කෑ ගැහුවන්න කුරැස්සේ පැනලා යනවා කියලා මං කිව්වා සර් ඔයා ඇල්ලුවේ නැද්ද කියලා නෑ තුවක්කු බැඳලා තියෙනවා සත්තු සර්පයෝ ඉන්නවා අපිට පණින් පස්සෙන් ගිහිල්ලා එලවන්න බෑ කිව්වා මංජු මහත්තයායි චන්දන මහත්තයායි කිව්වේ එයාගේ යටතේ වැඩ කර කර ඉන්නකොට උදැල්ලත් කරේ තියන් පැනලා ගියයි කියලා එතන උසස් නිලධාරියා කිව්වේ කොච්චි කඩන්න ගිහිල්ලා පැනලා ගියයි කියලා මංජු මහත්තයා කිව්වේ මට තාත්තා බයික් එකකින් පැනලා යනකොට අල්ලගත්ත කියලා ඒ උසස් නිලධාරියා කිව්වේ කැලෙන් එළියට බහිනවත් එක්කම අල්ලගත්ත කියලා ඊට පස්සේ චන්දන මහත්තයා කිව්වේ ගමේ මිනිස්සු ගහලා අල්ලලා දුන්නා කියලා මගේ තාත්තා පැනලා ගියේ නෑ ඇත්ත කතාව ඒක මොකද මට කතා කරලා බලපෑම් කරන් ඉඳා රැට කතා කරන්නම් කිව්ව ඉඳා තාත්තා එතන ගැටුමක් ඇති කරගන්න ඇති ඊට පස්සේ මේ දේවල් තාත්තගෙන් එළියට යනවා කියලා දන්නවා මොකද තාත්තා ඊට පස්සේ කවුරු හරි ඇවිල්ලා ප්‍රශ්න කරත් කියයි මගේ දරුවා මට මෙච්චර ගෙනල්ලා දෙනවා මගේ ළමයාගෙන් මෙච්චර සල්ලි ගන්නවා ඒව කියයි කියලා තමා මගේ තාත්තගේ පණට කිතුරු කරන්න නැතුව මැරුවේ මරලි ඉවර වෙලා ගමේ මිනිස්සු ඇල්ලුවා කතර ගස් ආසන්නේ වටේ ඉන්න ගම්වාසීන් මේක බලනව නම් මං එයාලටත් කියනවා ඔයාලා වගේ මමත් අහිංසක සාමාන්‍ය මිනිස්සෙක් එයාලා වැරදි කරලා ඕගොල්ලන් අල්ලනවා දැන් ඕගොල්ලන් මැරුව කියලා තමා කියන්නේ ඕගොල්ලන් මේක බලනව නම් ඕගොල්ලන් මේකට ඉදිරිපත් වෙන්න කවුද මැරුවේ ඕගොල්ලන් නුත් මේක නිසා අපහසුතාවයට පත් වෙනවා ඕගොල්ලන් මේ මිනිස්සු මගේ තාත්තා මරලා දැන් කතරගස්සාරේ ලිමහන් වැඩ කඳුරේ වටේ ඉන්න ගම්වාසීන් ටික අල්ලනවා අහිංසක මිනිස්සු ඒ මිනිස්සුත් ඒක නිසා
මගේ තාත්තට මේ දෙක කරේ මම දන්නවා මම නිසා මොකද මම තාත්තට කතා කරලා මේ දෙක කිව්වේ නැත්තම් මගේ තාත්තා තාමත් ජීවත් වෙනවා මේ මිනිස්සු මගේ තාත්තට ගහලා මැරුවා බල්ලෙක් වගේ ගහලා මරලා තිබුණේ මම දැක්කා මේ අත් කඳන් සම්පූර්ණ නිල් වෙලා තිබුණා යටිපතුල් පාලලා තිබුණා පිටිපස සම්පූර්ණ නිල් වෙලා තිබුණා ඒ ගහපු පාරවල් ඒ මිනිස්සු කිව්වේ පපුව අමාරුවක් හැදිලා ඉස්පිරිතාලට ඇතුළත් කරා කියලා හැබැයි කරාපිටිය හොස්පිටල් එකේ ඒ බොඩි එක කපපු ડોක්ටර් කිව්වා කිසිම පපුව අමාරුවක් නැහැ මෙයාගේ අභ්‍යන්තරයට ලේ බහලා මැරිලා තියෙන කියලා මගේ තාත්තට සාධාරණයක් ඉෂ්ට කරලා දෙන්න කියලා මං කියනවා මොකද තවත් අහිංසක මිනිස්සු ඒක ඇතුලේ ඉන්නවා ඒ මිනිස්සුන්ගේ ජීවිතවලටත් ඔය ටිකම තමයි වෙන්නේ අපි දන්නේ නැහැ ඔක ඇතුලේ මොන දේවල් වෙනවද කියලා මගේ මේ ෆෝන් එකේ සාක්ෂි තිබුණ නිසා තමයි මෙහෙම හරි අපි දන්නේ නැත්තම් අපිත් පිළිගන්නවා අපේ තාත්තා පැනලා ගියා ගමේ මිනිස්සු ගැහුවා තාත්තා මැරුණා කියලා අපි මේ වෙනකොට තාත්තා පස් යට කරලා අපි මේක මේ විදිහට කියන්නේ අපේ ගාව සාක්ෂි තියෙන නිසා බන්ධනාගාර නිලධාරීන්ට එහෙම අපෙන් සල්ලි ගන්න පුළුවන්ද ඒ විදිහට වීඩියෝ කෝල් අරන් දෙන්න පුළුවන්ද සල්ලි වෙනුවෙන් මේ මිනිස්සු මොනවද නොකරන්නේ මේවා බලධාරීන්ගේ ඇස් ඇරෙන්න ඕන දේවල් මේවා යට යනවා අපේ තාත්තා අපිට නැති වුණා අපේ තාත්තගේ පණ එන්නේ නැහැ ආපහු ඒ වුණාට අපේ තාත්තට සාධාරණයක් කරන්න තවත් මිනිසුන්ට මේ වගේ දේවල් නොවෙන්න මගේ තාත්තට සාධාරණයක් කරන්න කියලා මං ඉල්ලනවා මගේ තාත්තා හරි අහිංසක මිනිස්සෙක් රුපියල් 60කට පොල් ගස් නැගලා රුපියල් 600ක් හම්බ කරන දවස් 10ක් පොල් ගස් නගින මිනිස්සෙක් මගේ තාත්තගේ අත්වල කවදාවත් ධාර තිබුණ නැහැ කර ගැට විතරයි තිබුණේ ඉතින් මේ වගේ අහිංසක මිනිස්සු මේ වගේ බල්ලෝ බලල්ලු වගේ මරලන්න දෙන්න එපා වැරදි කරන මිනිස්සු ඕන තරම් එළියේ ඉන්නවා මගේ තාත්තට සාධාරණයක් කරලා දෙන්න කියලා මං ඉල්ලනවා මගේ තාත්තට සාධාරණයක් කරලා දෙන්න ඔබතුමීට මේ අලුත් මේ යෝජනා කරපු එකේ නම කියන්න පුළුවන්ද කවුද කියලා ඕ එයා කියන්නේ මංජුල කියලා එනේ ඔබතුමා දිගින් දිගටම කෝල් ගත්තේ එයාටමද එයා මම එයාට කෝල් ගන්නෑ එයා තමමට කෝල් ගන්නේ මට යාට මුකුත් කියන්න විදියක් නැහැ මොකද කිව්වොත් මගේ තාත්තට තාත්ත එයාලගේ යටතේ ඉන්නේ තාත්තර මොන හරි දෙයක් වෙයි කියන බය මට තිබුණා මොකද මම යාට මොකටම නොකියත් ওই විදියට තාත්තා මැරුවනම් එහෙම දෙයක් කිව්වනම් මේ මරණෙ මීට කලින් වෙන්න තිබ්බා මංජුල කැලේ විතරද ඔබතුමා මේ දන්නේ තව නෑ එයාගේ account number එක මට තියෙනවා මේ සම්පූර්ණ නම මං එහෙම දන්නේ අපි කියන්නේ මංජු මහත කියලා එයාගේ නම මංජුල ප්‍රසන්න ඩෙසම් මොකද දිනවද ඒකේ account number එක තමා තියෙන්නේ ඇඩ්‍රස් එකක් නැහැ මොකද මට පොතේ කොපියක් තමයි වල තියෙන සල්ලි දාන්න කියලා එක වීඩියෝ කෝල් එකට 1500ක් දාන්න කියලා තමයි ඌව. ඒ රීලෝඩ් කොච්චරක් දැම්මද? රීලෝඩ් දාලා තියෙනවා 100 ඒවා රුපියල් 1000ක විතර වගේ සැරින් සැරින්. ඔගොල්ලෝද කට් කරලා ගත්තේ නැත්නම් ඒක නෑ එයාලා එහෙන් අඳුරන්නේ නම්බර් වලින් ගත්තම කවුද කියලා දන්නේ නැහැ ඒකින්ද මම ආන්සර් කරනවා. පුතේ මම කිව්වම තාත්තා කියනවා කට් කරලා ගන්න කියලා මමයි කට් කරලා කෝල් එක ගන්නේ. එයාලගෙන් තප්පර ගානක් තමයි යන්නේ මොකද තාත්තයි මම වඳුනල දෙනෝනේ මේ මම ගන්න කියලා ඊට පස්සේ මම තමා කෝල් එක ගන්න හැබැයි මම ඒකට ගවන්නත් ඕන. එයාලගේ ෆෝන් එකේ සල්ලි නැති වෙනකොට තාත්තයි ගාවට ගිහලා කෝල් එකක් අරන් දෙනවා. ඒකට මම රීලෝඩ් එකක් දානවනේ. ඔව් වැඩිම ප්‍රමාණය දීලා දෙන්නේ කීයද මුදල? රුපියල් 5000. පන් එක 5000ද දුන්නේ? ඔව් 27 වෙනද තමා. මොකද තුන් පාරයි යන්න උනේ තාත්තා බලන්න. ඒ ගියාම අපේ අපි ගියා කියලාවත් එයාලා සටහන් කරගන්නේ නැහැ. අපිට ඕන විදිහට ඇතුළට යන්න පුළුවන්. ගිහලා තාත්තා බලලා එන්න පුළුවන්. එදා 27 වෙනද ගියා ගියාට පස්සේ එතන උසස් නිලධාරියා නිවාඩු ගිහිල්ලා කියලා මට මැසේජ් එකක් දැම්මා. එදා තාත්තා බලන්න එන්න කියලා. එදා ওই මංජුල කියන මහත්තය තමා විසිට් එක ආවේ. මට කිව්වා අම්මා වැඩ කරන වත්තෙන් තේකොළ පැකට් 3-4 කුත් අරන් එන්න කියලා. ඒ තේකොළ පැකට් 3-4ත් එක්ක ඒ රුපියල් 5000 මගෙන් එදා ගත්තා. ඒ අරගෙන තමා මට ෆොටෝ එකක් ගහගන්න දුන්නේ තාත්තගේ. ඊට පස්සේ තමා වීඩියෝ කෝල් අරන් මට තාත්තව පෙන්නුවේ සල්ලි ගත්තට පස්සේ. ඒ කියන්නේ බන්ධනාගාර නියමයක් තියෙනවද මේ සල්ලි අය කරලා පෙන්වන්න ඕනේ කියලා? ඒක දන්නේ අපෙන් ගන්නවා. පොලෙන් ගන්නවා. ඔව්. එයාලා ඉතින් අපි ඒක නොදුන්නා නම් අපේ තාත්තට දෙයක් කරදරයක් වෙයි තාත්තා උනත් කිව්වා තපුත්තේ මෙයාට සල්ලි දුන්නොත් මට වැඩ කරදර කරන්න නැහැ කියලා මේ මහත්තයා මට කිව්වා කියලා. ඒ කියන්නේ ඔගොල්ලෝ ආවයි කියලා පොත්වල සටහන් කරේ නැහැ ඒක. අපි ඉදිරියෙන් නම් සටහන් කරේ නැහැ. එදා මට කිව්වා මාසෙ දෙපාරක් බ්‍රැන්දවියක් බලන්න බෑ කියලා. ඒක නිසා ලොකු මහත්තයා නැති වෙලා වෙන්න කිව්වා ඒක හින්දා කියලා මට කිව්වා. නැතුව ඔයගොල්ලෝ ගිය දවස්වල වෙන ඒ කියන්නේ ඔයගොල්ලෝ වගේම එහෙම මේ සල්ලිම් කල් ගෙවලා ඔය වගේම දන්නේ නැහැ. ඒ කියන්නේ විසිට් එනවා විසිට් එනවා. හැබැයි එක විසිට් එකක් බැලුවට පස්සේ තමයි ඊළඟ කෙනා ගන්නෙ. එක සැරේ විසිට් දෙකක් ගන්න නැහැ. තාත්තා බලලා තාත්තා අතපත ගාලා වැඳලා කියලා ඕන දෙයක් කරලා ඉන්න පුළුවන් කම තිබ්බා. අපි ගෙනියන දෙයක්වත් එයාලා චෙක් කරලා බලන්නේ නැහැ. ඕනම දෙයක් අපිට තාත්තට කියන්නේ අපි එහෙම දීලා නැහැ. ඕනම දෙයක් දෙන්න පුළුවන් තාත්තට. කියන්නේ ඒක ඇතුළේ ඉන්න කෙනෙකුට
ඕනම දෙයක් ගෙනහිලා දෙන්න පුළුවන් කවදාවත් මේ මොනවද ගෙනියන්නේ කියලාවත් එයාලා බලන්නේ නැහැ मधिक ලොකු මහත්තයා මොකද ඔයගොල්ලන්ට කිව්වේ උතෝර ලොකු මහත්තයා මොකද කිව්වේ ඊට පස්සේ ලොකු මහත්තයාගේ මම ගියානේ ඊට පස්සේ යා කිව්වා මේ මුන් විහිං කෝ මේක කරගත්ත මං අහුවා ඇයි කියලා පැනල ගිහිලා ගමේ මිනිස්සු තමා ගහලා තියන්නේ කිව්වා අපි කන්න බොන්න දුන්න කිව්වා අපි එකපාරක්වත් ගැහුවේ නැහැ කිව්වා එතකොට හැම සල් මෙහෙම දෙයක් වුණා මේ මම එතකම මම ලොකු මහත්තයා කියන කෙනා දන්නේ නැහැ වීඩියෝ කෝල් එහෙම අරගෙන තියනවා කියලා මම ඊගණේ යාට කිව්වා සර් ධන්නවද මේක ඇතුලේ මට වීඩියෝ කෝල් ගියා කියලා. ඒකට ලොකු මාත්‍යක පාඩම කිව්වා තාත්තා වැටලින් ඉන්න වීඩියෝ කෝල් ඔයා දැක්කද? මම ඊගණේ කිව්වා තාත්තා වැටලින් ඉන්නේ ඔයා තාත්තා මේ ගහමුද තාත්තා වැටලින් ඉන්න කියලා. එයා නෑ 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 අපි ගැහුවේ නෑ මං එහෙම තාත්තා වැටලින් ඉන්න මං කිව්වා සර් තාත්තා වැටලින් ඉන්න මේ තාත්තා ගහන්න ඕනනේ කියලා යා ඉදිරි මේ කතාව නතර කරගත්තා. ඊට පස්සේ මං තාත්තා මෙහෙම වීඩියෝ කෝල් තාත්තා අරගෙන කියලා පෙන්නනකොට එයා කිව්වා ඔය තාත්තා ලස්සට hina වෙලා ඉන්නේ කන්නේ තියෙන්නේ තාත්තා වැටලින් ඉන්න එකක් නෙවෙයි නේ කියලා. मंजूल के निर्धार मुद्दा දෙකින් දෙකටම ගියා නම් ඉතින් මට 5000ව දා දෙන්න වෙනවා හැම දවසෙම. මොකද එයා මට කිව්වා එයා ඉන්න දවසට කියන්න මේ දවසට මෙන්න කියලා තාත්තා බලන්න. යන්න උන්නේ අපෝ 27 වෙනිදා පස්සේ අපෝ යන්න උන්නේ. කොහෙන්ද සාවින්ද අන්තිදෝ දුන්නේ? මාතර සාවින් දුන්නේ. මාතර සාවින්. ඒ කියන්නේ මේ කාලේ වගේ නේද කවද්ද? 2022 21 ජනවාරි 9. ඒකයි ජනවාරි 8. 2010. 2010 වත්මාණුවේ තමයි මට දිනේ මතක නැහැ 2010. और जब स्कूल है ना वो पूछी है काले तमाम काले तमाम दे में कटा इधर इसी नाटक दिखी नहीं कटा मैं दिला गई नहीं ला इधर इसी के जनवरी 8 महीने तमाम तात्र नाटक तीन दो दोने बारह पत्र बैठा है तू और तो तूने किसी ने कर दिया इधर पासे कोई मरी मरी के कर दे पंद्रह गाड़ी मात्र අමරකොල පැලැස්සේ හොඳට ඉන්නවා කියලා කල් ගිරියා හොඳයි කියලා තමයි ඔය නිමාසිර කඳවුරට දැම්මේ. කියන්නේ ආරක්ෂා නැහැ මොකද කාලේ 15 කට කටේ නම් ඉන්නේ මාස 10ක් හිටියා. මාස 10ක් හිටියා. ඒ තා පොඩි කාලේ තිබෙන පොතේ නිවාඩු වණකනද අවුරුදු දෙකකට වගේ නෙමෙයි තා අවුරුද්දක් වගේ කාල සීමාවකින් තාත්තා එළියට එන්න පුළුවන්කම තිබ්බා. ඒක නිසා තමයි ආකුවර 28000ක් ගෙවන්න ඕන මේ මාස 3ක් ඉන්න ඕන ගෙවන්න ඒතරොත් තමයි දීර්ඝ කරනවා. ඒ 28000ක් ගෙවන්න එපා කිව්වා. එයාට එහෙ ඉන්න පුළුවන් අච්චු වදින්න පුළුවන් කිව්වා කිසිම කරදරයක් නැහැ. ඒ ටිකක් ඉඳලා මෙන්නම් කිව්වා. බොරුවට සල්ලි වෙන්දා කරන්න එපා දුක් විඳලා කියලා මට කිව්වා. ඔය මංජුල කියන නිලධාරියා ඒතර ඔයාට මේ මේ දුරකතනේ මොකද්ද කිව්වේ කියන්නේ මේ රැට කතා කරමු කියලා විතරද කිව්වේ නැත්නම් වෙන මොන අයිති යෝජනා කරාද? එයානි මේ වෙනත් නම්බර් එකකින් කතා කළා තමයි මට කිව්වේ. ඒ කවුද? මම කවුද කියලා දන්නේ නැහැ. ෆෝන් නම්බර් එක මං ගාව තියෙනවා. නමක් බුදු කිව්වේ නැද්ද? නෑ. එයා කතා කරලා තාත්තගේ නම වෙනද කතා කරලා තාත්තගේ ෆෝන් එකේ කතා කරලා මේ තාත්ත කතා කරාට පස්සේ තමයි මට ෆෝන් එක එයා අරගෙන කිව්වේ. හරි මම වාට රෑ වෙන්න ගන්නම් කිව්වා. මං හෙව්වා ඇයි සර් කියලා. නෑ නෑ මම වාට රෑ වෙන්න ගන්නම්කෝ කිව්වා. ඉතින් මට තේරුණා මෙයා වෙන දෙයකට එන්නේ කියලා. ඒක තමයි මම මංජුල මාත්‍ර කතා කරලා කිව්වේ මේ සර් මෙන්න මෙහෙම කියනවා. තාත්තා කියන්න මට කෝල් ගන්න එපා කියලා. මේ මිනිස් මංජුල සර් ඊගණ තාත්තා කියලා තියෙනවා. එයාගේ දුරේ එහෙම කතාවක් කිව්වා ගන්න එපා කියලා. ඒ වෙයි තමයි තාත්තා කෝල් කරලා මංජුල මාත්‍රගේ ෆෝන් එකෙන් ඇහුවේ මගේ ඇයි මේ මොකද ප්‍රශ්නේ කියලා. මං කිව්වා තාත්තා ගොඩක් කේන්ති ගියා අපිට හරි ආදරේ. ඒ වෙයි තමයි මම ඔක්කුගේ අම්මට කරවනවා කියලා කිව්වා. ඔය එහෙම කියන්න එපා තාත්තා ඔයා පරිස්සමෙන් ඉන්නේ නෑ නෑ මං අතාරින්නේ නෑ මම ඔකට හොඳ වැඩක් කරනවා. මගේ දරුවන්ගෙන් සල්ලි ගන්නවා. මගේ දරුවන්ගෙන් හැම දෙයක්ම ගන්නවා. ඒකට ඇයි මම මගේ දරුවන්ට මෙහෙම කරන්න කියලා තාත්තා කිව්වා. තාත්තවත් කිව්වේ නැද්ද මේ නිලධාරියගේ නමක්වත් නෑ කිව්වේ නෑ ෆෝන් නම්බර් එක තමයි මං ගාව තියෙන්නේ ඔව් තාත්තා මිය ගියාට පස්සේ මේ නිලධාරිනි කවුරුහරි කතා කළාද ඔව් චන්දන මහත්තයා මංජු මහත්තයා දෙන්නම කතා කළා තාත්තා මිය නෑ මේ මරණ කටයුතු අවසන් වුණාට පස්සේ මේ නෑ නෑ ඒකට ෆෝන් වැඩ කරන්නේ නෑ තාම කාගවත් වැඩ කරන්නේ නෑ හැමෝගෙන් ෆෝන් මම මැසේජ් දාලා තියෙනවා සර් මගේ තාත්තා මරාගත්තේ නේද කියලා එක මැසේජ් එකක් අත්තාම සීන් උනේ නෑ එයාල ෆෝන් ඕෆ් කරා अवसानी दहवेंदर तात रहस्य कथा नंबर एक ऑफ होना
එතකොට මේ මේ දැන් එතකොට ඔයගොල්ලෝ දැන් මේ සම්බන්ධව කාට හරි කියලා පොලිසියකට හරි කොහෙට හරි අධික කොහේ පැමිණිල්ලක් දාලා තියෙනවද මේ වෙනකොට අපි හරි ඉන්දුල කියලා මාධ්‍යවේදී කරහා මේ පොලිස් ප්‍රතිතුමාට කතා කරා වන්දනාගාර නිලධාරි තුමාට කතා කරා මේ එතුමා ගව රිපෝට් එකක් තියෙනවා එයා රිපෝට් කරගෙන එයා කියනවා මේ අවුල කිසිම කෙනෙක් මේ සම්බන්ධව මාව දැනුවත් කරලා නැහැ ඒක හින්දා මේ අපිට කිසිම කියා මාර්ගයක් ගන්න බෑ කියලා මේ කියනවා කවුද ඒ කියන්නේ जनाधिपति मेदर को श्रीलंका मानव कमीशन सभा बंदगानागार डिपार्टमेंट वाले देम्मा पुलिस अधिकारी कार्यालय देम्मा पुलिस अधिकारी कार्यालय मात्र देम्मा पुलिस स्थानीय देम्मा खाणांगे फिर पासे पुलिस मूल स्थानीय नवमालिका कार्यालय गोडनगिल्ले देम्मा එහෙම තැන්නම අපි ලියුම් දැම්මා මගේ පැමිණිල්ල දැම්මා ලිපියට අමතරව ඔබතුමේ ගිහිල්ලා පොලිසියට පැමිණිල්ලක් කරේ නැද්ද තාත්තා මිය ගියපු මේ ඇමිලිපිටිය මේ පොලිස් ස්ථානයේ මම පැමිණිල්ලක් දැම්මා ඒක විමර්ශන කටයුතු කොහොමද කතා කළාද පොලිසිය විතාව කිසිම විමර්ශනයක් නැහැ මම පැමිණිල්ල දැම්මා විතරයි තාම කිසිම විමර්ශනයක් තාම සිදු වුණේ නැහැ फैमिली दापु बिना बिना किसी मत ने किन ताम किसी बीमार से नहीं किया किसी बीमार से नहीं सिद्ध होने हमें लेकिन सिद्ध बीमा वेला दाप की ये भी पास से फैमिली दान सिद्ध बीमा उन दाप से फैमिली दान मैं बिल्कुल मैं थार्ट नहीं थी उन्हें दाह त्रेवेदी दाह किया लगभग कि पालस से इंदा लेकिन जनवरी में दाप इस दिन पालस से इंदा किया इधर थार्ट आगे किसी में दिया करेगा बेरो ना कि बारे लगी अलग पुलिस के लिए टोटल दिए लावा फिर पास से मैं दास से बने दा संपूर्ण पैनल दाला तमाम आप इधर आवे මරණ දාසේ වෙනදා සම්පූර්ණ පැමිණිල්ලක් දාලා තමයි. ඒ කියන්නේ මේ මරණ සැකයි කියලාද පැමිණිල්ල දෙන්නේ? මරණ සැකයි මගේ තාත්තා ඉරෙන් පෙරේ නැහැ. මගේ තාත්තා ගහලා මරුවා කියලා තමයි මම පැමිණිල්ල දෙන්නේ. මොකද මම මට ඒක පැහැදිලි මගේ තාත්තා ඉරෙන් පෙරේ නැහැ. මගේ තාත්තා ගහලා තමයි මරුවා. තාත්තගේ මරණය මම දැක්කා. කෙනෙක් පාරවල් අටපතුල් කරලා තිබ්බා. මේ තාත්තා සම්පූර්ණ නිල්ලලා තිබ්බා. මේ අක්කඳවා නිල්ලලා තිබ්බා. මම පැත්තේ මේ ඔක්කොම ගහලා තිබුණා. ඒක ගහලා මරුවා කියලා මම නිවාරණ Multilac, color the world, Sri Lankan. The news reporter, Varanen Thore, Apakshapati, Vartakarane.